ෆිල්මි චුට්ටක් එන්නකෝ. නර්තන කණ්ඩ අන්න රයිට් නායිකාව. මේ එන්න. දැන් මේ හින්දි සින්දුවක් එන්නකෝ ඉතින් අනේ ඔයා මගෙත් එක්ක අහගන්න වගේ. හින්දි සින්දුවක් මේ සිංහල වෙලා ඒක අපේ ටෙරා කියන්න යද්දි ඉස්සර මම මේ බබා එක්කද බබෙක් නෑ නේද? ඈ ඉතින් මම චූටි බබෙක්ගේ සද්දයක් ඇහුණා. එහෙම නෑනේ නේද? හරි. මේ ප්‍රේම කරලා තියෙනවද? පොඩක් ඔළුව වනපන් බං හොඳට චුට්ටක්. නිකන් නිකන් ෂේප් වෙන්න හදන්න එපා. ප්‍රේම කරලා තියෙනවද? රුපියල වැටුණා ඒ පාර. හරි කොහොම වුණත් කමක් නෑ. මේ ඇත්තටම මෙයා දකිද්දි මට පොඩි සින්දුවක කෑල්ලක් මතක් වෙනවා. මෙයා දකිද්දි මට නම් දැනුනේ මෙච්චරයි. ලව් එක කියන්නේ මාර දෙයක් නේද? අන්න අම්මපා අන්න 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 ඔහොම උත්තර දෙන්නකො නිකන් මං ඔයාගේ බොඩි ආ සෝරි බොඩි ගාඩ් නෙමෙයි මේ මොකද්ද ඒකට ඉංග්‍රීසි වලින් කියන්නේ? කියන්නේ සිකියුරිටිද? සිකියුරිටි වගේ ඉන්නා. මට නම් කියන්න තියෙන්නේ මෙච්චරයි. කුලි ගෙදර තාමත් මට නිවනයි තනිකම සින්නක් කර නිවනයි උඹ ලැබුණා නම් නෑ මේ ලෙඩ දුක් දුක් අසායනෝ මං අද බොන්නේ මමයි අපේ කීබෝඩ් වාදන ශිල්පියා තරිඳුවයි. බොන්නේ මොනවද? රා රා සරුවක් සරුවක්. සරුවක් පිස්සුද නේ අනේ? මොන සරුවක්ද? හරි. කොහොම වුණත් කමක් නෑ ලංකාවේ මෑත කාලේ වැඩිම වැඩ තියෙන ගොඩාක් අය කතා කරන ජනප්‍රියම නර්තන කණ්ඩායම වොව්. මෙන්න ඉතින්.